ไม่มีอภิกิติประชติกะการปฏิกาหัตติปะหิปะเลวินิกาเนกีนวะรูปวายนิยันเตรกวัตินากรรมรูปยัลแหกดาหักลูเอสนาเกิดบาดุปฏิชาติสียกาไตเอานั้นตีรูปบาดุเกวีเมมปะตีรูปบาดุวาเชิงเกวูมุตละวัจจระดารัยตุปนะแหกดาหักุนักการันนอนะพุทธิแต่ถ้าหากุณการันเลสีตาติแล้วก็ได้มีบินดูเด็กก็มีบินเด็กก็เป็นว่าจะว่าขายาตลิสอัตัยเนี่ยที่มีบินดูเด็กก็จะได้เนี่ยคุณพิลฮาร์ดัสอัตสีเดี๋ยวนี้ประเด็นสุลการันเนี่ยดีนะวีทีเอบาเกสุลกิริมาเกิดก็ได้เมื่อเต็มเต้ทุ่งวรักเด็กไก่เมื่อเต็มทุ่งวรักเด็กไก่เมื่อเต็มเดวรักเด็กไก่เดวรักเด็กไก่เมื่อเช้าวันเด็กสี่นะเมื่อเช้าวันเด็กสี่ไอ้ทุกคนเอ็กซ์เกียร์เต้เอ็กซ์เกียร์เลยนะอุตส่าห์คุมานาอนุญาตหาตริสป้าพิฮิตันเนี่ยคุมานาอนุญาตปูร์นวาร์กสังเกียร์เด็กอัตระดานหาตริสป้าพิฮิตันเนี่ยเมื่อเต็มเวดีหาตริสเอกสารสำเนาไอ้คอนเทนต์เด็กไอ้คอนเทนต์เด็กตัวเด็กตัวนั้นทำให้แบรนด์เด็กในอินเดียตัวแบรนด์ที่มาเป็นเด็กไอ้นะเด็กไอ้ที่ไปเกิดเกิดเกิดเกิดการเมืองเด็กไอ้คุณผู้ชมทั้งหลายที่มาเรียนสูตรเจ้าดูเพดีละที่น่าจะตานุ่ะx กี่นะโคเนี่ยอะเกวอยันนี่กี่ละกี่อัน x โคเนี่ยอะเกวอยันนะพอตะเมย์ก็สามารถดีปาร์ติโคเนี่ยกี่นะเมย์โคเนี่ยจะเมย์โคเนี่ยสามานัยเอตโกตีนว่าเอกสิยาสูงปานหักกัดดูกระนั้นเอตโกตีเอกสิยาที่หายเอกเด็กกันตัวเด็ดเอตโกตีเมย์โคเนี่ยกี่นว่าอันเชกเฮตัปหักกี่ละสารเรียกว่ามาจะบัตรโคนะเมตนะเอตโกตีเอกสิยาเฮตัปหิเอเมย์เอกสิยาสูงเฮตัปหักกัดดูกระนั้นเด็กคนนี้นะว่าจะหายมพะพะหายหาติงกายไม่เท่านะไอ้กายก็เสียพะแล้ววัยเลยอีลักษณ์เนี่ยเมย์ก็สามารถดีพะที่คนนี้กินนะวันเฮ้ยนะเมย์อ่ะเอ็กซ์ตร้าเมย์อ่ะเต็กซ์เนาะเด็กกายเอ็กซ์ตร้าเนี่ยก็เสียพะแล้วประมาณนี้นะไอ้ก็เสียสูบเลยไอ้เต็นดีเด็กกายเอ็กซ์กี่อันนี้เองก็สิ่งพะฮัลวาคัดดูกระนั้นเนี่ยถ้าก็เดินเนี่ยได้ยังพะฮับพะไออาทิตย์นี้ก็หาทิตย์นี้ก็ขายไอแฮตต์พะไอเอกเด็กกันไปได้ถ้าก็เดินว่าเอ็กซ์กี้อันเนี่ยอันเช่นกันที่สเด็กไอเด็กสบพะฮับกี้ไอเมย์พัทรมบาร์อีกนิดสัยที่ไอ้กานาวัตถุเอ็นามะมุกัดเดปิสเมย์ที่โคนาคาร์ปิสเมย์กี่วันนะฮัลเมื่อวูดเต้กินเรียวโวยนอนทีเดียวได้ตอนนู้นเอ็กซ์ตร้าวายโคนี่อะไรถ้าก็ได้ไม่ใช่นะตูนายเอ็กซ์ลักษณะก็ได้โคนั้นวันเล็กก็ตัวเดียวตูนายเอ็กซ์เกียร์เนี่ยตูนเสียให้ได้เอ็นังเอ็กซ์เกียร์เนี่ยอันเชื่อเกี่ยวกับเสียวิสส์เอ็นังอีเดปัสเซกันนะปุลว่าไม่ใช่นะเอ็กซ์ตร้าเมย์เกี่ยวกับบ้าเกียร์เอ็นังวายเกียร์เนี่ยอันเชื่อเกี่ยวกับเสียวิสส์เด็กก็ได้ไปดูว่าเดปัสเซกันx เกษตรเดียดเอ็กซ์อนุวรรคสังเกตุขาดเด็กก็จะตีสายไอบินด้วยอัตรานังอาเบียเวสุเรนลิวก็เอกียันนี่เอกะหัตเตอร์นาเวย์ดาเซย์ทีสีพะฮะตีสายหูตีสายดาดุกับตีสายกัตเต
බිින්දුවේ රිනේ කලක්ෂය හරහා යන අනුක්‍රමණය දෙකක් වූ සරල රේඛාවේ සමීකරණය එතකොට y සමානයි අනුක්‍රමණය දෙකයි නම් දෙකයි x බිින්දුවේ රිනේ කාන්ද අන්තක්ඛණ්ඩයේ රින එකයි ABC ත්‍රිකෝණයේ ඊළඟ ප්‍රශ්න පරිමිතිය සෙන්ටිමීටර් 55ක් ලු එහෙනම් AB පාදයේ දිග කොපමණද එතකොට 55න් 15ක් අඩු කරන්න එතකොට 10 බිින්දුවයි මෙතන ඒක දෙකට බෙදන්න. එතකොට එනවා 20ක් කියලා. ABC කෝණේ අගේ යනවා මෙයා. එතකොට 180න් 70ක් අඩු කරලා දෙකට බෙදන්න. මොකද සමදීපාද ත්‍රිකෝණනේ. එතකොට 0යි 8න් 7ක් එක 110 දෙකට බෙදන්න. එතකොට ABC කෝණේ අගේ එනවා අංශක 55ක් කියලා. මේ කියනවා 20යි ABC අංශක 55යි ඍජු වෘත්ත සිලින්ඩරයක අරය 7ක් වන අතර උස 20ක් වේ මුළු පෘෂ්ඨ වර්ගඵලය සොයන්න ඍජු වෘත්ත සිලින්ඩරයක අරය එතකොට මුළු පෘෂ්ඨ වර්ගඵලය කියන්නේ πr² 2ක් πr² πr² 2πr ඉස්නේ මුළු පෘෂ්ඨ වර්ගඵලය ගන්න එතකොට මේකේ 2යි 5r එළියට ගත්තාම r ධන h කියලා එනවා. එතකොට 2යි 5 කියන්නේ 7න් 22යි අරය 7යි මෙතන අරය 7යි උස 20. එතකොට සුළු කරාම මෙයාට මෙයා සුළු වෙනවා. 22 වරක් 244 වැඩි කිරීම 27. එතකොට 27 වැඩි වෙනවා කියන්නේ දෙකෙන් වැඩි කරාම 54 වැඩි කිරීම 22. ඒක දෙකෙන් වැඩි කරාම 11 වැඩි කිරීම 108. සාධක වලින් සුළු කරන්නේ. එතකොට 11 වැඩි කරන ලේසි විදිය 8 දාගන්න 8.8 0.1 1 මේක මුලට දාගන්න වර්ග සෙන්ටිමීටර 1188 කියලා උත්තරේ නෝ. එදා 188යි වර්ග සෙන්ටිමීටර. පහදයක් කර ගුණෝත්තර ශ්‍රේණිය පොදු අනුපාතයේ මෙයා මෙයාගෙන් බෙදන්න. 3 බෙදන්න 1ට. එහෙම නැත්නම් 9 බෙදන්න 3ට. පසුපදයේ බෙදීම පෙරපදේ. 7 බෙදන්න 9ට. එතකොට උත්තරේ නව ධන 3ක් කියනවා. අසමානතාවයේ විසඳලා සංඛ්‍යා රේඛාවක නිරූපණය කරන්නලු මොකද්ද අසමානතාවය? පහරින x කියන කෙනා කුඩා සමයිලු 8ට මේ ඍණයේ මෙහෙට ගන්න මේ ධනාට මෙහෙට ගන්න. එතකොට 5න් 8ක් අඩු කරන්න මේ පැත්තට එනකොට ධන x වෙනවා. මෙතන ඍණ 3යි. සංඛ්‍යා රේඛාවක නිරූපණය කරන්න කිව්වට පස්සේ ඍණ 3ට වඩා x වලගේ වැඩි වෙන්න ඕන. එතකොට මොකක්ද කරන්නේ? අදාළ තැන දැන් මේ අසමානතාවයට අදාළව පාට කරනවා. එයාට වඩා වැඩි පැත්තට ඉරක් ගන්නවා. 15 ගාන මේක විසඳන්න කියලා තියෙනවා. එතකොට පුතේ හරය සමානයි. එහෙනම් 4 3 7 බෙදීම x කියන කෙනා 42. අරස් ගුණිත දාගන්න. එතකොට එනවා 42 x කියන කෙනා සමානයි 7 දෙපැත්තම 42 න් බෙදන්න. එතකොට x කියන්නේ 5 න් එකක් කියලා උත්තරේ. අර කෙටි ප්‍රශ්න 15 ඊට ඊළඟ ප්‍රශ්න ටිකට යා. ඊළඟ එකේ කියනවා මේකේ a හා b වල අගයන් නොයන් කියලා. දැන් මේක ඇත්තටම සාධක විදියට කඩාගන්න x වර්ගය ධන 7x ධන 12. එතකොට මෙයා මෙයාගෙන් ගුණ කරාම ඔයාලට මතක් වෙන්න ඕන 4 වරක් 3 නේ. නේ. මෙයා එන්නේ එතකොට අපිට 12 සාධක හොයා ගන්න ඕන. ධන 12 x වල සාධක. x වර්ගයේ සාධක මට නම් බලපු ගමන් පේනවා 4 වරක් 3 කියලා. එතකොට මැදපදේ ධන හන්ද මේ දෙන්න ධන වෙන්න ඕන. එතකොට සාධක දෙකේනවා x ධන 4 x ධන 3 කියලා.
එහෙනම් ඒවලාගය අපිට ඒවලට දාන්න පුළුවන් 4යි බීවලට දාන්න පුළුවන් 3යි කිය. A B කියන්නේ 4 හා 3. මෙම ABCD චතුරාර්ය සමාන්තරශයක් වීමට තිබිය යුතු අවශ්‍ය රූප සටහනේ ලකුණු කරන්න. එක්ක මේ පාදයට සමාන වෙලා සමාන්තර වෙන්න. එහෙම නැත්නම් මේ පාදයට සමාන වෙලා මේ දෙන්න සමාන්තර වෙන්න. ඊළඟට මෙන්න මේ කෑලි සමාන වෙන්න. මෙන්න මේ කෝණයට සමානයි. මේ කෝණයට සමානයි. සමාන්තරාශ්‍රයක ලක්ෂණ මොනවද? සම්මුඛපාදයට සමානයි. සම්මුඛපාද සමාන්තරයි. සම්මුඛ කෝණ සමානයි. විකර්ණ එකිනෙක සමච්ඡේද වෙනවා. විකර්ණ මගින් වර්ගඵලයේ සමච්ඡේද වෙනවා. තිරස් ගසක මුදුනේ සිටින කුරුල්ලෙක් දැස ඒ සිට බලන විට කුරුල්ලා පෙනුනේ අංශක 40ක ආරෝහණ කෝණයකින්. මෙම තොරතුරු රූප සටහනේ ලකුණු කරන්න. මෙන්න මේ කෝණය. මෙන්න මෙතන ආරෝහණ කෝණයේ අංශක 40ක් කියලා කියන්නේ. එච්චර. හරි 19 වෙනි ප්‍රශ්නේ දී යති රූප සටහනේ AP මොකද්ද? AP කියන කොටස සමානයිලු CR කියන කොටසට. ඒ වගේම BC කියන පාදය BC මෙන්න මේ පාදයේ සමානයිලු QR කියන ABC ත්‍රිකෝණය හා BR ත්‍රිකෝණ අංග සමත් වෙනවා. AB පාදයට මෙන්න මේ AB පාදයට සමාන පාදෙ මෙන්න මෙයාට සමාන වෙන්නේ දැන් මෙන්න මේ කෝණට. ඒ කියන්නේ බලන්න මේක අංග සම වෙනවා නම් මේ පාදෙට දැන් මේ පාදේ ළඟින් තියෙන මේ කෝණේ. එතකොට මෙන්න මේ පාද PQ. ඒක ගන්නේ කොහමද? දැන් මේක අංග සමයි නම් මේ පාදෙට මේ පාදේ ඊළඟට මෙන්න මේ පාදෙට මේ පාදේ. මෙන්න මේ පාදේ සමානයි. එතකොට ඉතුරු පාද දෙක මේක මෙයාට මෙයාට මෙයා සමාන වෙනවා. AB ට සමාන වෙන්නේ PQ. BAC ට BAC කෝණේ විශාලත්වයට සමාන වෙන්න ඕන. කොයි කෝණේ දාන. එතකොට මෙන්න මේ ඉරිකෑලි දෙකකට සම්මුඛ පාදේ. එහෙනම් මෙයා ඉරිකෑලි දෙකකට සම්මුඛ පාදේ මේක. P කෝණේ. රූපේ දැක්කේන වෘතේ කේන්ද්‍රය OV OX ලම්බකයි AB නම් D යි දත්තනු AB ජාය දිග. එතකොට පයිතගරස් ප්‍රමේය දාන්න. එතකොට මේ කෑල්ල තුනක් වෙනවා මෙයත් තුනක් වෙනවා. එතකොට 3 2ක් කියන්නේ AB ජාය දිග සෙන්ටිමීටර් 6ක් වෙනවා. පයිතගරස් ප්‍රමේය දාලා සුළු කරන්න. එතකොට මේ කොටසක් ආගේ හොයාගත්ත හැකි 3යි කියලා. පයි වර්ගයේ සමානයි. පයි වර්ගය 4 වර්ගයේ 16යි මෙයාගේ වර්ගය. 25න් 16ක් අඩු කරන්න. නමේ අයි නමේ වර්ගමූලය ගන්න 3යි වගේ කෑලි දෙකක් වෙනවනේ. එහෙම තමයි ඒ ගාන හදන්නේ. ඊළඟ ගාන 21. රූප සටහනේ දිය තොරතුරු අනුව බිංදුව 50 ලකුණු සීමාවේ ඇති සිසුන් ගණන. එතකොට පුතේ සංඛ්‍යාත බහුවාශ්‍රය මේ තීරවල උස මෙතන තියෙන්නේ 3ක් වගේ මෙතන 4යි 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 මෙතන 8යි. බිංදුව 50 සීමාවේ ඉන්න මුළු ලකුණු සීමාවේ මුළු සිසුන් ගණන කීයද? 8යි 4යි 12යි 12යි 4යි 16යි 16යි 4යි 20යි 23යි. A'ට අයිති නැති B ඡේදනයේ A'ට අයිති නැති B'ට අයත් A'හි අනුපූරකය B ඡේදනයේ මෙන්න මේ දෙක. A'ට අයිති නැති හැබැයි B'ට විතරක් අයිති වගේ අදහස ඔය කියන්නේ. ඒ දන B වල අගය යනවා. එතකොට මේ එකට මෙයා එක කරන්නේ 2යි ඍණ 1යි යන්නේ 3යි 2යි 5යි 4යි ඍණ 2යි ඍණ 2යි.
මේ උන්ටපද මාතයේ මධ්‍යස්ථය හා ලකුණු ව්‍යාප්තිය පරාස. එතකොට මාතය කියන්නේ වැඩිම වාර ගණනක් ඉදිරිය තියෙන්නේ 10 නේ. දැන් මේකේ තියෙන දත්ත ටික ඕගොල්ලන්ට ලියන්න කිව්වොත් ඔතන තියෙන්නේ මොනවද? 3.5 බිංදුව කියනකොට 5 කියලා එකක් තියෙනවා, 6, 8, ඊළඟට 16, 16, 13, ඊළඟට 18, 20, 23, 27, ඊළඟට 32, 36, 37. ඕමනි තියෙන්නේ ව්‍යාප්තිය පරාසය අපිට පුතේ 37. පරාසය හොයනකොට දත්ත ටික ලියා ගන්න ඕම. ඒතර පරාසය කියන්නේ වැඩිම එක්කෙනයි අඩුම එක්කෙනාගේ වෙනස. වැඩිම වාර ගණනක් තියෙන මාතේ තමයි 10. මධ්‍යස්ථය හොයන්නේ කොහොමද? එතන බලන්න අය ගැරන්ටි කීයක් තියෙනවද කියලා. එතකොට 1 2 3 4 5 6 7 8 9 10 11 12 13. ඔත් එක ගණක් ගන්න මේක හරි එකක් දෙපැත්තට එක එක කපාගෙන යනවා. පිළිවෙලට නේ තියෙන්නේ. තන මැද ඉතුරු වෙන්නේ 18. එහෙනම් ඒක තමයි මැදස්තේ. මැදස්තේ 10. ඒ බී හා සී යනු තිරස්තලයේ ක්‍රීඩි ලක්ෂ තුනකි. ඒ බී හා බී සීට සමදුරින්. ඒ බී හා බී සීට සමදුරින් කියන්නේ මෙයාගේ කෝණ සමච්ඡේදක සමදුරින් බී සීට මීටර් සෙන්ටිමීටර් පහක් දුරින්. මෙතන ඉඳලා සෙන්ටිමීටර් පහකින් චාපයක් ගන්න. මේක සෙන්ටිමීටර් පහයි. x ලක්ෂයේ පත පිළිබඳ දැනගෙන මෙතන තමයි x ඕන සමච්ඡේදකයේ මත තමයි x කියන ලක්ෂය තියෙන්නේ. හරිද? ඔන්න වර්ක්ෂීට් 45 සම්පූර්ණ මම මේක දවස් දෙකේ වාරයක් කරන්න දීපු කොටස් ටික උත්තර ඩිස්කෂන් එක